සම්සම් පුවත් ලත්සනින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක්. ඉන්ධන කෝටාව ඉවත් කර සාමාන්‍ය පරිදි ඉන්ධන අලෙවිය ආරම්භ වූ පසු ඉන්ධන මිල සංශෝධනය දෛනිකව සිදු කිරීමට සැලසුම් කර ඇතැයි විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශය කංචන විජේසේකර මහතා සඳහන් කරයි. මාස්පතා ඉන්ධන මිල සංශෝධන යෝජනාව අද දින ඒ කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරන බවද අමාත්‍යවරයා පැවසීය. ඒ අනුව එළඹෙන මස සිට ඉන්ධන මිල මාසිකව සංශෝධනය කිරීමට සැලසුම් කර ඇතැයිද ඔහු සඳහන් කළේය. ඔහු මේ බව කියා සිටියේ ඉන්ධන බෙදුම්කරුවන්ගේ සංගමයේ 50 වැනි සම්වත්සරය නිමිත්තෙන් සංවිධානය කර තිබූ උත්සව සභාවක් අමතමිනි. මෙවැනි උණුසුම් පුවත් ලද්සනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.